जीवित आराधना सिंह जाति उत्साह මෙච්චර තාක් කාලයකට ඇත්තටම ඔබතුමාලා දකින්නකොට ඔබතුමාලා වාසය කරනකොට ඔබතුමාලාගේ ආගමික ස්ථාන දකින්නකොට අපිට ඇති වෙන හැඟීමක් තමයි ඔබතුමාලා මේ අනිත් ජාතියන් වලින් බැහැරව ඈත්ව ජීවත් වෙනවා කියන ආකල්පේ ආවා. ඒකට හේතුවක් තමයි දැන් අපේ ආගමික ස්ථාන තියෙනවා. හින්දු ආගමික ස්ථාන තියෙනවා. මේ හැම ස්ථානයකම ආගමික කටයුත්තක් කරනකොට හැම ජාතියකම කාන්තා පිරිමි ભેදයක් නැතුව ජාති ભેදයක් නැතුව ආගම් ભેදයක් නැතුව හැම කෙනෙක්ම සහභාගී වෙනවා. හැබැයි නමුත් මං කවදාවත් දැකලා නැහැ ඔබතුමාලාගේ ආගමික ස්ථානයකට වෙන ආගමික ජාතියෙක්වත් වෙන ජාතිකයෙක්වත් සහභාගී වෙනවා. එතකොට ඒ වගේ වාතාවරණයක් තියෙනවා නම් එතකොට ඇත්තටම අනිත් ජාතියින් වලින් බැහැරොත් ඒ කියන්නේ අනිත් ජාතියත් එක්ක සම්බන්ධව නැතුව स्वयं पालन वातावरण उत्सवोटम आराधना करम किसी काट आगमिक प्रश्न योजना वक्रपे आगमे बहु दुरट यम यम बेडकटयुत कर्णकोट मुस्लिम नोन समाजे ऐत्ला सिद्धकर्णवैकीन कारणव बिलिगंडोन देखवा एक हेतु आगति गुण नम तो आगमिक हेतु आगने मे अपे समाजे नोदन वत्कम अपे समाजे मिनीसु इतंग इटिया मुस्लिम नोन किने मुस्लिम देवस्थान प्रविष्टवीम तहनम कियला अन्नपट वेरदुन तेन मं क्यूवणे परिशुद्ध अल्कुर्वाणे परिवर्तनेट दशक हयक हतक काल इतिहास तिबेन कोट मुस्लिम जनता वट वसर दहसक इतिहास तिबेन कोट कितरम परतर या तीनो दिखिल बलन अवम वसेन वसर नमसीय पनाक परतर या तिबेनवाने कुर्वाणेटाय मुस्लिम जनता वटाय मंक्याने सिंगल भाषा वे नोवे देमल भाषा वे बहुतर या श्रीलांके मुस्लिम जनता व कथा करणे देमल भाषा द मम सिंगल भाषा असुरवन कोट तो बहितन वैति उना करला मेम कथा करना दंडाई किला मम ऊना मेम इगन गण मम मे शास्त्रपति उपाध्याय करे पुलवांतर भाषा वर्धने करगण शक्ति मत करगण हेतु ये सन्निवेदने नतिवेला अपत् उपत्तरतिबेन सन्निवेदने नतिवेला सन्निवेदने ट बाधा वेला तिबेन भाषा अभी मुस्लिम समाजे इन्न अय तम मऊ भाषा वेम शुद्ध कुर्वाणी इगन गिन दैन बसर पनाक कालेक तुलावत हुदिम इगन गिलाण मुस्लिम सामान्य मुस्लिम जाति के अहुवन वो परशुद्ध अलकुराने संपूर्ण परशील कर लिबेन वे गेला उलव कसंड पटांगण इवगेम सिंगल जाति के अहुवन वो त्रिपिटके वेलुम पण सतम केवल तिबेन वे गेला एमदे तिबेन वे गेला वेलुम पण सत एमद इकट अर्थकोश आगतिबेन वे इकट पारिभाषिक पद की ग्रंथ आगतिबेन वे त्रिपिटक शुचि अक्की अद्भुत आगतिबेन वे अणी दंडी नी इन अपे कट्टी ऐत्ल इन तरम अभी आगमिक पतपोते बेन्न मनोदील दंडी ने नमु समाज तिबेन अमदेक दंड फेसबुक लोके मुहनुपोत लोके अभी नोदंड पुअतक् हेम पुअतक्म दंड दनगति पुअत अनिवार्य दंड हेम मट्टमी पत्वेल इन इतकोट मुस्लिम जन सामजे तुला मे प्रश्न तीनों
उन ऐत वेला मूलाश्रवलिंग ऐत वेला मुस्लिम नौन जनता हो देवस्थान वाले पैमिनी में ताहना देवस्थान वाले पैमिनी में ताहना मागती बिनवा मनोवागे ताहना माग दे अपवित्र वती बिना अवस्था वक्त अपवित्र एक याने नैम अनिवार्य अवस्था वक्त एक उनागम कति बिना देयक ने नैम अनिवार्य अवस्था वक्त ही पूजनीय स्थान एक टाइ तुलवेंड बहने एक ऐमा आगम कति बिना कोंदेशियक नियमयक एवं नियमयक हर मुस्लिम नौन ओन ऐम केने कोड एक मुस्लिम जाति के अंडर दे नैम अनिवार्य अवस्था वक्त देवस्थान एक टाइ तुलवंड मुस्लिम नौन जनता व देवस्थान वल्ट तुलविया है की किएना मते අපි දැන් අවුරුදු 10ක් 15ක කාලයක් තුල තමයි සමාජගත කරමින් ඉන්නේ. ඔබ අහලා ඇති බලලා ඇති මෑතකදී විසිට් මොස්ක් කියලා ව්‍යාපෘතියක් යනවා. විසිට් මොස්ක් කොළඹ සමහර ගම් පළාත්වල කොළඹ ප්‍රදේශයේ මෙම ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරනවා. විසිට් මොස්ක් කියන්නේ අපේ පල්ලිය ඇවිල්ලා ඔබ නරඹන්න. ද ඔය ප්‍රශ්නෙට විසඳුම තමයි. පල්ලිය කියන්නේ මොන ගුබ්බෑමයක්ද කියලා අහනවා. මොනවද මේකේ තියෙන්නේ මේකේ මොනවද ඇතුලේ වෙන්නේ බුම් බංකර්ද ජිහාද් බංකර් කියලා කිව්වා ඇයි ඇතුලේ තියෙන්නේ මොනවද කියලා දන්නේ දවසට පස්පතාවක් කෑ ගහනවා කට්ටිය යනවා කට්ටිය එනවා හුසු හුසු ගානවා අමේ හජ්ජි දවස් වලට හරක් මරන සද්ද ඇහෙනවා මොනවද මේ සමාජය කරන්නේ කියලා මුස්ලිම් නෝන සමාජයේ පොඩ්ඩක් විමතියෙන් බලන මට්ටමක් උදා වුණ නිසා ඒක නැති කරන්නම අපේ දේවස්ථාන ඇවිල්ලා බලලා යන්න මේව බංකර් තියන අපේ කට්ටිය බංකර් රදන තාක්ෂණයෙන් ඉන්නවනම් සාමාන්‍ය ඔබ නිදර්ශනයක් මම කියන්නේ නිදර්ශනයක් ක්‍රිස්තියානි පල්ලියක් බලන්න මේ අවට පරිසරයේ කොහොමද නිර්මාණය වෙලා තියෙන්නේ කියලා හරියටම මන්සන්දියක් අරගෙන ඉඩම් අක්කර ප්‍රමාණයක් අරගෙන උන් සමුලුවක් පවත්වන්න වෙනම ක්‍රීඩා පිට්ටනියක් අවශ්‍ය නොවන මට්ටමේ තම දේවස්ථාන භූමිය තුල දීම සමුළු පවත්වන්නටත් පිට්ටනියක් වෙන් කරගෙන ඒ පල්ලිය තුලට පැමිණෙන බැතිමතුන්ට වාතාශ්‍රය සිසිල්ව ලැබෙන පරිසරයක් බිහි කරලා ඒ නිර්මාණ කලාව බලන්න පන්සලක් ගත්තම පන්සලකට ගියාම නිසංසලයි හරිම බැතිමත් සැනසුමින් පිරුණු මනසක් සැනසිලි ඇයි ඒ පරිසරය ඒ වාතාශ්‍රය ඒ නිර්මාණයේ තාක්ෂණයේ යොදලා තියෙන හැටි නිර්මාණ තාක්ෂණය අපේ පල්ලිය යදලා තියෙන හැටි බලන්නකෝ पोडी पर्चस एका क्लबुनो त्याती तट्टु पहक गाणो एका पार्ट अवट विमक्ति एंडोणद भूमि अक्ति बेंडोणद समुलो पावत्तोणद मुस्लिम नोण जनतावत् एक साकाच्चा पावत्तोणद तनक्ति एंडोणद मुस्लिम नोण जनतावत् एविल्ले अंड पुलुवां वात मोनवा कल्पना करन्न पर्चस एकक् अति बजार एकेम गाणो पल्लिय नद्द एक अपे समार कट्टिय कल्पना करनकोट यम यम प्रश्न अति वेला यम किसी एक හරියට සල් දේවස්ථානයක් කියන්නේ අපි සැනසුමින් ඉන්න ඕන තැනක් ඕනම ආගමිකෙක් කෝවිලක් වුණත් එහෙමයි කෝවිලකටත් යම්කිසි නිර්මාණ කලාවක් තිබෙනවා ඔහුන් වටපිටාව නිවැරදිව සකස් කරගන්නවා අපේ මිනිස්සු ඒවා කල්පනා කරලා නැහැ හරියට ඒවත් අපි අපේ ජනතාවට දැනුවත් කරලා ඒ වාතාශ්‍රය සහිතය සැනසිලි සහිත පරිසරයක් බිහි කරන්න නමුත් අපේ පල්ලි වැඩි වෙනවා ඒක පිළිගන්න අපේ නැමුදුම් කරන පිරිස වැඩි දෙවියන් ආඥා කරන පිරිස වැඩි අක්කර ගණන් දේවස්ථාන ඉඩම් වෙන් කරලා කටියෙන් නැත්තම් වැඩක් නැහැ කාට සැනසුම ලබා දෙන්නේ කාගේ මාර්ගයේ වෙත යොමු කරන්නද අපේ කටිය පොඩි තනක් තිබුණත් ඇති ඉක්මනට ලඟ වෙන්න පුළුවන්ද කියලා බලනවා හේතුව පස්වතාවක් යන්න ඕන නිසා ඒ නිසා පොඩි ඉඩම් ප්‍රමාණයකම දේවස්ථාන ඉදිකරන තත්වයක් ඇති වුණා ප්‍රායෝගික ක්‍රියාත්මක වෙන නිසා නමුත් ඒ පල්ලි වලට මුස්ලිම් නොවන කෙනෙක් ආවම යම් කිසි දෙයක් හිතයිද කියලාවත් නැත්නම් ආගමෙන් තහනමක් තියනවද කියලා හිතලවත් ඔහුන්ව ප්‍රවේශ වෙන්න ඉඩකඩ සැලසුවේ නැහැ एक विनाशकमाई विसीट मॉस्कन अपे पल्ली नरबन्न की व्यापृतिय दैन क्रियात्मक मीन पावती सबे तत्व मुखद धन्यवाद नबिनायक तुमान काले नबिनायक तुमान मा की राज्य नायके आध्यात्मिक नायके वगेम राज्य नायके क्वसे निटिया गीला राज्य नायके क्वसे नबिनायक तुमान इन अवस्था वेदी नबिनायक तुमान बेहद किन्न विदेश राज्य नायक वरु पेमीन साकच्चा पवत्तुवेम मुस्लिम देवस्थान वाले हेतु नबिनायक तुम्हारे वेनम गेयक तिबुने मने नबिनायक तुम्हारे निवसाई नबिनायक तुम्हारे पल्लियाई अडी दहायटे दहायक ऐति कुडा परतर एक सहित कुडा इडम प्रमाण एक सहित तना नबिनायक तुम्हारे तमन निवसे इंदलम पल्लियटे गेलदी कु करला बलन पुलवान तात्त्विक तमाई टी नमो नबिनायक तुम्हारे तमन निवसट आराधना करने तिबुना
ආරාධනා කරේ නැහැ. පල්ලියට ආරාධනා කරේ මුස්ලිම් නොවන ජාතිකයන් පල්ලියට එන්න තහනමක් නැහැ. ආගමික උත්සවවලදී පොහොය දවසට පන්සලට එන එකයි මුස්ලිම් ජනතාවගේ සිකුරාදා දවසට බෞද්ධයන් පල්ලියට එන එකයි ප්‍රායෝගික නැහැ. සිල් ගන්න යන තැනක ගිහිල්ලා අපේ කට්ටිය ගිහිල්ලා මොනාරි මස් කෑල්ලක් කෑවනම් අන්න ප්‍රශ්නේ ගෝරියක් වෙනවා. ඒක ප්‍රායෝගික නැහැ. නමුත් ආගමික නොවන, වත්පිළිවෙත් නොවන, ආධ්‍යාත්මික නොවන සුබ සාධන, සමාජ සාධන කටයුතු වලදී රැස් වෙන්න පුළුවන්. අපි දැනුවත් කරලා මහ ජනතාවට පැහැදිලි කරලා නිවේදන කරලා අපි ඔවුන්ව රැස් කරන්න අනිවාර්යයෙන්ම බැඳිලා ඉන්නවා. ඒ දේ අපි දැන් කරනවාට වඩා තවත් ජීවමානව කරන්නට ඕන. වර්තමාන මෑත කාලිනේ සිද්ධ වුණේ පාස්කු ප්‍රහාරයත් එක්ක යම් යම් දේවල් ක්‍රියාත්මක කරන එක අපහසුතාවයට පත් වෙලා තිබෙනවා. මුස්ලිම් නෝන කට්ටිය පොඩ්ඩක් අපේ පල්ලිය ඇවිල්ලා බලන්න කියලා දැන් කෑ. පල්ලි? පල්ලියට එන්න මොනවාටද අපිවත් මරලා දාන්නද මුල එන්න කියන්නේ කියලා. එවැනි මානසිකවත් දැන් දැන් තමයි පොඩ්ඩක් මිනිස්සු අවබෝධ වෙලා මෙතන යම් කිසි දේශපාලන න්‍යාය පත්‍රයක් ක්‍රියාත්මක වෙලා තියෙනවායි කියලා අවබෝධ කරගෙන ඉන්නේ. මේ අවස්ථාවේදී කියලා පල්ලි විසිට් කරන්න කියලා කිව්වනම් වෙන ගෝරියක් ඇති වෙනවා. ඒ නිසා අපි ක්‍රමක්‍රමයෙන් ඒ අවබෝධය ඇති කරලා මහත්මයා ඉදිරිපත් කරපු ඒ වටිනා යෝජනාව තවත් ශක්තිමත්ව, තවත් විචක්ෂණශීලීව, තවත් ප්‍රායෝගිකව, යථාර්ථවාදීව ස්ථාපිත කරන්න පුළුවන් මට්ටම අපි අනාගතයේදී, මතු අනාගතයේදී, නුදුරු අනාගතයේදීම අපි උත්සාහ කරනවා ඉන්ෂාඅල්ලා.